කරකොන්. අඩේ මේල් බණ්ඩල් එකට කෑලි 150යි ඕනේ බං. සිරි වෙන කෑමක් කන එකක් තියෙනවා. ආප්ප මං ආප්ප කෑවා 2යි 4ක්ද? මං ආප්ප 4යි රයිස් එකයි නූඩ්ල්ස් එකයි මචං අප්පට සිරි වෙන කෑමක් කිව්වොත් හරි. 210ක් ඕනේ සෝරි. දරුවක් කට දෙන්නකෝ පොඩ්ඩක් ලයිව් එක. මේ අම්මට මේල් බණ්ඩල් එකත් ආවා කියාල්ලකෝ. ඔන්න වෙන්නේ ගහලා දාමු නේ බොයිස් දොබෙන් යන්න. කට්ටිය ලයික් ටෝක් එක කරමු මචං. බලාගෙන ඉන්න සෙට් එක ලයික් කරමු මේ අපි මේ ඉවෙන්ට් එක කරා ඉමුද බොයිස්? අපි මේ ඉවෙන්ට් එක කරා ඉමුද එතකන්? අපි එතකන් මේ ඉවෙන්ට් එක ගමුද? අඩේ මේ ආතල් ඈ. ආතල් බැක් පැක් එක. ග්ලූ වෝල් එකත් ආතල් ග්ලූ වෝල් එක. බොයිස් මේ ඉවෙන්ට් එක අරන් දාමුද? කීයේ ස්පින් එකක්ද දාන්න ඕනේ? ආ. හරි එහෙනම් බොයිස් ඔන්න එනවා මචං කැම්මට බොයිස් මම 250 ස්පින් එකක් දාන්න යන්නේ. බලාගෙන ඉන්න කොල්ල කල් සෙට් එක අනිවාර්යෙන් ලයිව් එක ලයික් එකක් දාමු සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං. පුළුවන් සෙට් එක ඔක්කොම සබ්ස්ක්‍රයිබ් කරමු. අපිට ලක්ෂ අඩේ මචං අපි අපේ YouTube channel එකේ ලක්ෂ 3 ගහද්දි නෑ ඊට කලින් වදී නේද බං අපේ මේකේ 10k වදී නේද අරු ඊට කලින් ඈ වදිනවනේ. ඇයි මම නේ කරන්නේ channel එක. කාගේ channel එක? මගේ නේ? ආ මගේලු channel එක මගේ. කාගේද? මගේ channel එක මගේ බොයිස්. හරිද? කාගේද? මෙතනට ඇවිල්ලා කියලා. ඔව් කාගේද කියලා කියලා එන්න. එනවා. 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 ලැජ්ජයිලු. ලැජ්ජයිලු බොයිස් ලැජ්ජයිලු. අඩේ මචං පුළුවන් සෙට් එක, පුළුවන් සෙට් එක මචං සබ්ස්ක්‍රයිබ් බොයිස් පුළුවන් සෙට් එක මචං ඔන්න channel එකේ ලින්ක් එක දාන්න. ආදරණීය ඉල්ලීමක් අපිට මගේ මචං ආසාව තියෙන්නේ ජපානේ මචං, ඒ කියන්නේ ජපානේ ලොකුම YouTube channel එක අපේ, ඒ කියන්නේ ලංකාවේ කට්ටියකින් මචං සුපිරිම channel එක විදියට කරගෙන යන්න ඉස්සරහට අපි බ්ලොග් කරන්නේ මචං. ඉතින් සුපිරි වැඩ ටිකක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලා තමයි මුල් පුරුක් ටික අපේ කොල්ලෝ ටික. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. එහෙනම් බොයිස් 250 ස්පින් එකක් දානවා හා හා පුරා කියලා. සුල්තාන් සීන් එකේ කරකෝමුලු. සුල්තාන් සීන් එකේ කරකෝමු. අඩේ මේල් බණ්ඩල් එකට කෑලි 150 ඕනේ බං. ආ මේක ආවේ. බැක්පැක් එක ආවා බොයිස්. වාසියක් තමයි. ආ වෝල් එකත් ආවා කියන්නකො ළමයි. ෆුඩ් චැලෙන්ජ් කරාට කමක් නෑ දරුවක් කට වැඩිය කන්න දෙන්න එපා. නැත්තම් උඹට CHR එක නෙමෙයි ලොරියක් ගන්න වෙයිලු. අඩේ ආයේ වෝල් එක ආවා බං. සුපිරි. අලුත් බ්ලොග් වීඩියෝ ඕනේ. මේ තරු එඩිට් කරන්න නැතු ඉන්නේ ළමයි. අසකුසා සහ ස්කයි ට්‍රී යන බ්ලොග් එකක් තියෙනවා. ආපහු ලංකාවේ සුපිරිම රෙස්ටෝරන්ට් එකක් තියෙනවා ලියොන් කියලා. ලියොන් රෙස්ටෝරන්ට් එකේ අප්පට සිරි වෙන කෑමක් කන එකක් තියෙනවා. ආප්ප මං ආප්ප කෑවා 2යි 4ක්ද? මං ආප්ප 4යි රයිස් එකයි නූඩ්ල්ස් එකයි මචං අප්පට සිරි වෙන කෑමක් කිව්වොත් හරි හරිද? කඩේ කට්ටියත් බය වෙලා. ඒකේ ව්ලොග් එක තියෙනවා ආයේ CHR එකේ මොඩිෆිකේෂන්. ඒ කියන්නේ මොඩිෆිකේෂන් කියන්නේ ලොකු මොඩිෆිකේෂන් එකක් නෑ. පොඩි අපි ආතල් එකට මචං වාහන අයිටම් තියෙන තැනකට ගිහිල්ලා මචං අපි යම් යම් කිසි දේවල් ගත්ත දේවල් තියෙනවා වාහනේට. මොඩිෆිකේෂන් නැත්තම තමයි ඉතින් ස්පොයිලර් එකයි තව පොඩි පොඩි දේවල් තමයි අපිට නැත්තේ. ඇති නේද බොයිස්? මේක කඩුවයි මේකයි ගන්න. ඒ මේක බෝම්බයක්ද? අඩ බෝම්බයක් කියපන්කෝ ආතල් බෝම්බෑ. මරු. 150යි 180යි 210ක් ඕනේ සෝරි. තරුවක් කට දෙන්නකෝ පොඩ්ඩක් ලයිව් එක. තරුවක් ආ පෙන්නන්න. බෑ ලැජ්ජයිලු බං. අම්මට මෙන්න ෆීමේල් බණ්ඩල් එකත් ආවා යසයි. අඩෝ මචං සුපිරි නේ බං. 150 180 210යි. මේ මොකද්ද? මේ මොකද්ද ළමයි ඉරේසරයක් තියෙන්නේ? 180 210 240ක් එපා. ඔව් සඳු PS5 එක මචං අරන් දුන්නේ නෑ. චැලෙන්ජ් එක මමයි දුන්නේ අරන් දුන්නේ නෑ. මොනාද වෙනේ අරන් දුන්නේ? මොනා ලිපකුයි වලන්ට හිකුයි. නෑ මට PS5 එක අරන් දුන්නේ නෑ ළමයි. හරිද? මං ඒ වෙලාවට වෙනේම අරන් දුන්නා. මුකුත් අරන් දුන්නේ නෑ මට. හරිද? 150 120 210 240. ඒ මොකද්ද බං ඒ ඉරේසර් එකක් වගේ තියෙන ළමයි? ආ මේ අම්මට මේල් බන්ඩල් එකත් ආවා කියාල්ලකෝ. මරු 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 මරු. ඒ කෑලි ටික තියාගන්න පුළුවන් ඊළඟ පාර එක්ස්චේන්ජ් කරන්න. ඈ මේ මොකද්ද දන්නේ නෑ බං. මොකද්ද මේ බොයිස්? මේ ඉරේසරේ මොකද්ද ළමයි? ඒක ගන් මාක් එකේ නේ බං පෙන්නන්නේ. තප්පරයක් දෙන්න ළමයි. හරි. ඇලකිරි බොයිස්. ඒ ගන් වලටනේ බං ආයේ මොකද්ද? ඒක හරි. ආ නයිෆ් එක බං. ඊට වැඩිය හොඳයි කරීනා. අම්මට ඒක අතේ තියාගන්නත් පුළුවන් බං.